අනිවාර්යයෙන්ම මේ පටන් ගන්න එක තැන්පත් වීම නතර කරන්න. හරි? එතෙන්ට යන්න අරමුණු තියාගන්න. හැම වෙලාවෙම ඔයාලා හිතන්න ඕනේ මේක. හරිද? දැන් මම සාමාන්‍යයෙන් ඔයාලට දැනට හම්බ වෙන සතියට එකපාරයි. එතකොට මම හම්බ වෙන හැම වෙලාවෙම ඔයාලට කියනවා. හරිද? නැවත නැවත මම මේ මතක් කරනවා ඔයාලට. හරිද? එතකොට අර චුට්ට චුට්ට හරි දැන් හිතන්නකෝ ඔයාලට ඊළඟ සතිය වෙනකොට ඔයාලගේ අරමුණ අමතක වෙලා තියෙන්න පුළුවන්. එතකොට මම ආයෙ මතක් කරනකොට ආයෙ ඔයාලට චුට්ටක් හරි ආයෙ මතක් වෙනවා. හරිද? එතකොට ආයෙ ඔයාලා වැඩ කරන්න ගන්නවා. හරි? එහෙම නෙමෙයි මම කියන්නේ. කවුරුත් කියන්න ඕනේ නෑ. ඔයාලා වැඩේ කරයි යන්න. හරිද? ගිහිලා නතර වෙන්න අනිවාර්යයෙන්ම කැම්පස් එකේ. කැම්පස් යන්න ඕනේ. මේ පටන් ගන්න එක. හරිද? ඒ නිසා මේ මහන්සි වෙලා වැඩ කරන්න. හරි? කවදා හරි දවසක අවුරුදු දෙක ඉවර වෙලා ඔයාලා 2028 මේ උසස් පෙළ ලියනවා. ඔයාලගේ විභාගය 2028 අගෝස්තු මාසේ තියෙනවා. එතකොට 2028 විභාගෙ ලියලා ඔයාලගේ ප්‍රතිඵලය 2028 දෙසැම්බර් මාසේ වෙනකොට එයි. එතකොට 2029 කියන අවුරුද්දට ඔයාලට අඩිය තියන්න පුළුවන් කැම්පස් වෙන ළමයෙක් විදිහට. 2029ට. एक दूजे से हुए जुदा जब एक दूजे के।